ආයුබෝවන් සියලු දෙනාටම මගේ කෘෂි දැක්ම එහෙම නැත්නම් ඇග්‍රි විෂනරි YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මේ නාලිකාව තුළින් අපි කතා කරන්නේ නවීන කෘෂිකාර්මික තාක්ෂණය ගැන, පරිසර හිතකාමී තිරසාර වගා ක්‍රම ගැන. ඒ විතරක් නෙමෙයි, විවිධ භෝග වගා කරන හැටි, පොහොර යොදන ආකාර, පලිබෝධකයන්ගෙන් තමාගේ වගාව ආරක්ෂා කරගන්නා ආකාරය වගේම ප්‍රායෝගික උපදෙස් රැසක් අපි ඔයාලට ගෙන එනවා. කෘෂිකර්ම ඉගෙන ගන්න දූ දරුවන්ට මේ චැනල් එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම කෘෂිකර්මයේ ආශ්‍රිත අලුත් ව්‍යාපාර පටන් ගන්න හිතන් ඉන්න අයටත් මේක හොඳ තෝතැන්නක්. මොකද සාර්ථක කෘෂි ව්‍යාපාරිකයන්ගේ අත්දැකීම් අපි ඔයාලත් එක්ක බෙදා ගන්නවා. ඒ වගේම දේශීය විදේශීය කෘෂිකර්ම ප්‍රවෘත්ති සහ වෙළඳ පොළේ තියෙන තොරතුරු අපි ඔයාලත් එක්ක නිරන්තරයෙන් බෙදා ගන්නවා. ඉතින් ඔබ ගොවිතැනට අලුත් කෙනෙක් වුණත්, පළපුරුදු ගොවියෙක් වුණත්, කෘෂිකර්මාන්තය ගැන උනන්දුවක් දක්වන ඕනම කෙනෙක්ට මේ නාලිකාව ගොඩක් වැදගත් වෙයි කියලා මං හිතනවා. එන්න අපිත් එක්ක එකතු වෙලා කෘෂිකර්මයේ අලුත් දේවල් ඉගෙන ගනිමු. බොහොම ස්තුතියි.